ආයුබෝවන් මෙරට පවතින කොරෝනා වසංගත තත්ත්වය හමුවේ ඔබත් ආරක්ෂාවේ රටත් ආරක්ෂා කරන්න නිවැරදි සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න කොළඹ වරායේ ඉදිරියේ ගිනි ගැනීමෙන් පසු මොහොදුබත් වෙමින් නැති නෞකාවෙන් වෙරළට ගසාගෙන ආ සුන්බුන් අතපත ගෑ බොහෝ දිනකට යම් ආසාත්මිකතාවයක් වැළඳී ඇතයි වාර්තා වනවා එසේ බඩු භාණ්ඩ එක් කරන ලද ඇතමුන්ගේ ලපමතු වී ඇති අතර තවත් සමහරෙකුට සම රතු වීම දක්නට ඇතයිද පැවසෙනවා මෙම නෞකාවෙන් ගොඩබිමට එන කිසිදු ද්‍රව්‍යයක් එල්ලීමෙන් වළකින ලෙසත් නෞකාවේ ඇත්තේ රසායනික ද්‍රව්‍ය බවත් රජය විසින් දැඩි අවවාදාත්මක නිවේදනයක් නිකුත් කර තිබුණා ඒ නොතක බොහෝ පිරිසක් ඊයේ දිනේදී අදාළ නෞකාවෙන් මුහුදු වෙරළට ගසාගෙන ආ බඩු භාණ්ඩ එක් කර ගන්නා ලදී මෙයින් බොහෝ පිරිසක් අත්අඩංගුවට ගන්නා ලද අතර එම් පිරිසකට මෙම ආසාත්මිකතා ඇති වී තිබෙනවා මෙවැනි පුවත් ලදසනින් බලන්න දැන් අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්.